ඔබ COVID-19 වෛරසයට නිරාවරණය වූයේ නැති වුණත් ඔබට අසනීපගතයක් නොදැනුණත් ඔබ නිවසේ රැඳී සිටිය යුතුයි. ඒ ඇයි? මහජනතාව ගෙදර රැඳීම දිරිගැන්වීම සඳහා ශ්‍රී ලංකා රජය පියවර කිහිපයක් රැගෙන තිබෙනවා. ඒ අනුව මහජනයා එහි මෙහි යාම හා විශාල මහජන රැස්වීම් සීමා කර තිබෙනවා. එම ක්‍රියාමාර්ග සියල්ලම අරගෙන තිබෙන්නේ COVID-19 වෛරසය ව්‍යාප්ත වීම වළක්වා වක්‍රය සමතලා කරන්නටයි. මොකක්ද මේ වක්‍රය සමතලා කිරීම? වෛරසය පැතිරීම ආරම්භ වන විට එය පළමුව ආසාදනය වන්නේ පුද්ගලයන් කිහිප දෙනෙකුට විතරයි. කාලයත් සමග වැඩි වැඩියෙන් පිරිස් එයට නිරාවරණය වෙනකොට ආසාදිතයින්ගේ අනුපාතය වැඩි වෙනවා. මාර්තු 11 වනදා වන විටත් ශ්‍රී ලංකාවේ වාර්තා වී තිබුණේ එක් ජාතික රෝගියෙකු විතරයි. කොහොම වුණත් සතියක් ගතවන විට ආසාදිතයන් සංඛ්‍යාව වේගෙන් වැඩි වෙනවා දකින්නට ලැබුණා. පසුගිය දින කිහිපය තුළ ආසාදිතයන් සංඛ්‍යාව වඩාත් වේගෙන් වැඩි වුණා. බොහෝ වෛරස වසංගතවලදී සිදුවෙන ආකාරයටම එක්තරා උච්ච ස්ථානයක් දක්වා ආසාදිතයන් සංඛ්‍යාව වැඩි වේවි. එතනින් පසු ආසාදිත පුද්ගලයන් සංඛ්‍යාව අඩු වෙන්නට පටන් ගන්නවා. ඊට හේතුව රෝගීන් සුව වීමට පටන් ගැනීමයි. වෛරසය පැතිරීම පාලනය කරන්නට ආරක්ෂක පියවර නොගත්තොත් ආසාදිතයන් සංඛ්‍යාව වේගෙන් වැඩි වෙන්නට පුළුවන්. එය අපේ සෞඛ්‍ය ආරක්ෂක පද්ධතියට ප්‍රතිචාර දක්වන්නට බැරි තරමට වැඩි වෙන්නටත් පුළුවන්. කෙසේ වෙතත් අප පූර්ව ආරක්ෂක ක්‍රියාමාර්ග ගන්නවා නම් වෛරසය පැතිරෙන වේගය අඩු කරන්නට පුළුවන්. රෝගීන් හුදෙකලා කිරීම, වෛරසයට නිරාවරණය වූ අය නිරෝධායනයට ලක් කිරීම සහ සමාජීය පරතරයන් පවත්වා ගැනීම වෛරසයේ පැතිරීම අඩාල කළ හැකි ආරක්ෂක පියවරයි. එහෙම වුණොත් ආසාදිතයන් සංඛ්‍යාව වැඩි වෙද්දී වුණත් අපේ සෞඛ්‍ය ආරක්ෂක පද්ධතියට වැඩි කාර්යක්ෂමතාවකින් ප්‍රතිචාර දක්වන්නට පුළුවන්. වක්‍රය සමතලා කිරීමෙන් අදහස් කරන්නේ අපට වෛරසය පැතිරෙන වේගය පාලනය කළ හැකි බව සහ කාලයත් සමග සමස්ත රෝගීන් සංඛ්‍යාව අවම කරගත හැකි බවයි. ඔබට කරන්නට පුළුවන් දේ මොනවාද? පුද්ගල මට්ටමේදී වෛරසය පැතිරෙන එක නවත්වන්නට කළ හැකි බොහෝ දේ තිබෙනවා. සමාජීය පරතරයන් පවත්වා ගන්නයි රජය හැම කෙනෙකුගෙන්ම ඉල්ලා සිටිනවා. එයින් අදහස් වන්නේ ගෙදර රැඳී සිටීම හා සේවාස්ථාන, පාසල්, පොදු ප්‍රවාහනය සහ සමාජ ඒකරාශී වීම වැනි සෙනඟ ගැවසෙන ස්ථාන මගහැරීමයි. හැම කෙනෙකුටම සමාජීය පරතරයන් පවත්වා ගැනීම කළ නොහැකි බව ඇත්තක්. අත්‍යවශ්‍ය සේවාවල රැකියා කරන අයට හා ගෙදර සිට වැඩ කළ නොහැකි අයට විකල්පයක් නැහැ. එහෙත් ගෙදර නතර වී සිටින හා අත්‍යවශ්‍ය නොවන අන්තර් සම්බන්ධකම් නොපවත්වන අපේ කාර්යය අවංකව ඉටු කරන අප සැමටම ශ්‍රී ලංකාව තුළ COVID-19 වෛරසය පැතිරීම අවම කිරීමට විශාල දායකත්වයක් සපයන්නට පුළුවන්. COVID-19 වෛරසයේ රෝග ලක්ෂණ පහළ වන්නට දින 2 සිට දින 14 දක්වා කාලයක් ගත වෙනවා. ඒ නිසා ආසාදනය වූ පුද්ගලයන් ඒ බව දන්නේ නැතිව රෝගය පතුරුවා හරිමින් ඉන්නට පුළුවන්. ඒ නිසා මේ දින කීපය බලාපොරොත්තු රහිතව ලැබුණු නිවාඩුවක් ලෙස සලකන්නට එපා. ඒ වගේම කලබල වෙන්නත් එපා. මෙම ආරක්ෂක ක්‍රියාමාර්ග අනුගමනය කිරීමෙන් ඔබට තමන්වත්, ඔබේ ආදරණීයන්වත්, ඔබේ සමාජයත්, ඔබේ රටත් ආරක්ෂා කරගන්නට පුළුවන්. නිවසේ රැඳී සිටින්න, අත්‍යවශ්‍ය නොවන සමාජ සම්බන්ධකම් මගහරින්න, සබන් සහ වතුර පාවිච්චි කරමින් නිතරම දෑත් තත්පර 20ක් පමණ සෝදන්න, කිවිසුම් යැවීම හා කැස්ස ඇති විට ඔබේ වැලමිටේ ඇතුළත පැත්තෙන් මුඛය හා නාසය ආවරණය කරගන්න, නැතිනම් ඒ සඳහා ටිෂු කඩදාසියක් පාවිච්චි කරන්න, වෛරසය වහාම මොළිනු පුටා දමන්න. COVID-19ට ප්‍රතිචාර දැක්වීමේදී අප සැමට කාර්යභාරයක් තිබෙන බව නිරතුරු සිහියේ තබා ගන්න. වෛරසය වෙනුවට මේ පණිවුඩය පතුරවන්න.